ඔයි. හලෝ. උඹලා කොල්ලෙක් ඉන්නවද රතු පාට කර කර එකක් තියෙන? රතු පාට කර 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 එකක් තියෙන සුදු පාට කොණ්ඩේ. සුදු පාට කොණ්ඩේ තියෙන කොල්ලෙක් ඉන්නවා. ඔව් මෝ කේස්. ඔව් ඒ කොල්ලා ඉන්නවද දැන්? දැන් නෑ බා. දැන් නෑ නේ. පොඩ උත් කතා කරන්න බෑනේ. මොකද කේස් එක? කොල්ලා එනම සීන් එකේ ඉන්නේ ඒකයි. පොඩ්ඩක් කතා කරන්න. ආ ඉතින් මොකද්ද කිව්වේ? හොස්ටේජ් යනවා හොස්ටේජ් දෙන්න බෑනේ කොල්ලට. ආ. කවද්ද? එහෙමද? එහෙමනේ. ඔයාලත් එහෙමද? කවද්ද? බලන්න ඕනේ එහෙම. ඔත්තු මොඩෙල් එකට. ළඟ තියන් හිටි මිතුරෝ තමන්ට කළ දේ තමන් කරපු දෙයින්ම තමන්ට ඵල දේ මම මුහුද ගැලඹේ මෙහෙ සඳ දැම්ම දවසින් බලන්නේ පොළොවේ එදි අඟුලන පාරේ මේකෙන්ද? පහන වික්ටෝරියා පෙන්නන්නෙම දන ගස්සල කාලේ මට හිතුනොත් උස්සලා දෙන්නම් මාස තුනේ ගම ඊසි ගම ඊසි ගම. උඹේ දත් ටික මං ගලවන්නයි ගහපන් ගහපන්. පිටින් බැහැලා වරෙන් කීවා වමෙන් බර අවි කැලණි නිල් වලා නදී ගන්තරේ ඈතර වෙමු හොඳි කරට දායිද අත වටින් මුන් ටික පෙරළේ අය රටින් ඔටුනු පළඳින්න බලන් ඉන්නේ වෙනසකින් උඹව උස්සන්නේ මම සුදු රථයකින් බහිදි බලන්නේ තොපි වැරදි මතයකින් මම ඩොලර් බ මැනේ උඹ සතයකින් අත දෙන්න කරුත් මට නම් තිබ්බත් නැත තම දරුවන් වැ දන් දුන්නේ වෙස්සන්තර පාට දෙකෙන් දාගෙන ඉඳිමු පැත්ත බලා රැපේ තෑගි දෙන්නේ කොල්ලන්ට මල් වත්තක් අරන් ගේමෙන් එද්දි අයින් වෙන්න නැත්තන් දෙන්නේ වම තීන් සාමෙන් ඉද්දි බොර රස්ස කොල්ලෝ ඉල්ල නිකොටින් මත්ද්‍රව්‍ය පොරින්දි මං වෙනකොට ඉන්නෙම දුකින් මගේ රස්තියාදු කොල්ලොත් එක්ක පාවෙන්නේ උඩින්. අපි ඩෙලි තද පෙලි ලියන්නේ චිල් එකේ මලක් ගගා. හරි තේරින් හිඳන බේරින් සෙල්ලමේ ඉන්න මුන්ට කරක් ගගා. හැදන නැද්දම උඩම අත්තටයි පසට ඇදලා නෑ වරද්දලා. ඉන්නේ හරිම මැද්දෙමයි පදිරි පැත්තම නෑ තව කවුරුවත්ම පරද්දලා. ඇයි පොලිමට පෙලිම දෙන්නම් තද කරන්නේ කොහමද කියලත් පෙන්නන්නද ගැව්ව ගැට තවත් වෙන්න තද සැපට රැප් පාන කොල්ලන් කො එන්න කද එන්න ඔට්ටුවට ගහමු ජිල් අපි නැති වෙදි යාළු පරදයේ පිල් අපි දිනුම් පරදයේ පිල් අඩෝ තනි කොටියා කැලවේ වැඩිම කිල් ඉන්න එකේ දෙන්නකන් දෙකේ අච්චු පොත් සොරි කියන්න වද ගින්දරට පිච්චුනොත් දෙවනි පාරින් ගත කලින් මිස් වුනොත් පැලේ යොලු මගේ පෙලි උඩ ලිස්සුවොත් පිඹින්න පොලිමට ගඳ නලා තරඟෙට ගලපන්න පද රැපෙන් එන්න ඩලා සද වහලා මේ නඩගම් බලා ඉඳලා බැස අමෝර වැසක් ම යන්න ගලා අසමාන ත්‍රිකෝණ කොටු මැද මං හරි වෘත්තේ ඒ නිසයි මේ වදන් නිසකෙන් සමන අමූර්තේ කොසද්ද විතරයි දැකෙන වැඩ මුන්ගේ නවතන්න නෙමෙයි යුදෙ මා තිබේ වෙඩි උණ්ඩේ කීප මං සකි නරක ළමයෙකි දැමුතින් පාරවල් තලන්නේ කසයකින් අලුත් වෙලා වෙන මිනිස්සුන්ගේ ගහනවා. පෙලි ලියන්නේ චිල් එකේ මලක් ගගා. හරි තේරින් හිඳන බේරින් සෙල්ලමේ ඉන්න මුන්ට ඒ ඔයා පේන්නේ එයා පේන්නේ පසට ඇදලා නෑ වරද්දලා ඉන්නේ හරිම මැද්දෙමයි පදිරි පැත්තම නෑ තව කවුරුවත්ම පරද්දලා. SMG පාරක් වදිනවා. මේ හෙඩ් කෙල්ල ඩවුන් කෙල්ල ඩවුන් කෙල්ල ඩවුන් කෙල්ල ඩවුන්. දැනගන්න ඉතින් කතා කරන්න බෑ එයාලා ඔව්නේ නිදි. කතා කරන්න බෑනේ නේද? බෑ බිම බුදියන් ඉඳපන් බල්ලෝ. මෙහෙමයි ඉතින් අපි අකුස හරිද මේ රතු දැක්කොත් බල්ලෝ වගේ ඉඳපල්ලා එච්චරයි කියන්න තියෙන්නේ. දැක්කනේ ගාපු ගෑවිල්ල උඹලටත් ගහලා PD එකටත් ගහලා අපි තාමත් පණ පිටින් සඳමාලි එච්චරයි කියන්න තියෙන්නේ. ඊ තව වලියක්. ඊ එතනට තව ගහනවා. එතන ක්‍රිමිනල් කට්ටියත් ඇවිල්ලා බා. අඩෝ. ඕ ඉස් මොකද්ද ඒ සීන් එක? ක්‍රිමිනල් උනුත් ඇවිල්ලා වගේ සීන් එකක් තියෙන. අරුන් ටික ගහන සීන් එකක් තියෙන. අපිට ගහපු ටික අපිට ගහපු උන් ටික ගහයි වගේ බා. නයි අඩෝ. කෙරුවා වලි අඩෝ. අඩෝ අරුන් දෙගොල්ලටම ගහනවා. ඔය දැන් අපි චේස් ගාපු උන් ගැහුවා බා. Es fliegen Projektile auf den Panto von Hattori Hanzo. Es. Es ging vom Abgrund nach ganz hoch. Wer trägt den schwarz-roten Anzug?